බොන කෙල්ලෝ 1000ක් මැද්දේ බොන්නේ නැති කෙල්ලෝ තමයි සුපිරි. අම්මා මාව බඳවන්න හරි කලබලේ අනේ බං. ඔයා හරි හොරු බූටි පිරිමි ළමයෙක්. මට බඳින්න බෑ දැන් තාම 27යි නේ බං. ගොඩක් අය කියන්නේ අයියේ මං හරි කියුට් කියලා. එතකොට ඒක කොහොමද ඔයාට දැනෙන්නේ? සතුටුයි. ඒත් ඉතින් එයාලා බොරුවට කියනවත් දන්නේ නෑනේ. සාමාන්‍යව ගෑනු ළමයෙක් තෝරගද්දි ඔයා ඒ ගෑනු ළමයාගේ මොන වගේ සාධකද බලන්නේ? එයා උස වෙන්න ඕනේ, එයා සුදු වෙන්න ඕනේ, එයා ලස්සන වෙන්න ඕනේ. හැබැයි මට හරියන්නේ නැති දෙයක් තියෙනවා. සෙට් වෙන්නේ නැති එකක් ඒ මොකද්ද? බොන්නේ නැති කෙල්ලෙක් වෙන්න ඕනේ. ඒ කියන්නේ බොන්නේ නැති කියන්නේ? බොන කෙල්ලෝ 1000ක් මැද්දේ බොන්නේ නැති කෙල්ලෝ තමයි සුපිරිම. ගමටම කියනවාද මං ඔය මගේ වාහේ කියලා.